ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අද මම හිතුවේ ඇම්බරෙල්ලා වලින් කොහොමද චට්නි එකක් ගෙදරදී හදාගන්නේ කියලා දෙන්න. ඇම්බරෙල්ලා කියලා කියන්නේ ගොඩාක් ගුණ පළතුරක්. ගොඩක් අය කන්නේ නැහැ. ඒ වුණාට ඇම්බරෙල්ලා ගොඩක් ගුණ පළතුරක්. ඉතින් මේක ඔයාලට ගොඩක් කල් තියාගන්න පුළුවන් චට්නි එකක් විදියට හැදුවොත් ඇම්බරෙල්ලා නැති කාලෙකදී වුණත් කන්න පුළුවන්. ඉතින් මම හිතුවා මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා ඔයාලට. අපි බලමු ඒක හදන්න අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. ඒකට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ දේවල්. ඉතින් ඇම්බරෙල්ලා වලට මාකට් එකකින් හරි එහෙම නැත්නම් ගෙදර වත්තෙන් හරි ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉස්සෙල්ලම ඔයාලා භාජනයක්, මේකට මැටි භාජනයක් තමයි අවශ්‍ය වෙන්නේ. මේ මැටි භාජනයකට සීනි ටිකක් මම දාලා තියෙනවා. ඒ අතරතුරේදී මම පෙන්නන්නම් ඔයාලට. මං කපාගත් ඇම්බරෙල්ලා ටික මේ තියෙන්නේ. මං ගොඩක් පොඩියට කපාගත්තේ. එහෙම නැත්නම් ඔයාලට හතරට පලන්න පුළුවන්. නැත්නම් මේ විදියට කපා ගන්න. මේ තියෙන්නේ සීනි ටික. සීනි ග්‍රෑම් 200ක් අරන් තියෙනවා. ඇම්බරෙල්ලා ග්‍රෑම් 400කට සීනි ග්‍රෑම් 200ක්. අපි දැන් මේකට වතුර එකතු කරගන්න ඕනේ. වතුර සීනි ටික වැහෙන ප්‍රමාණයට තමයි දාගන්න ඕනේ. ගොඩක් වැඩි එකතු කරගන්න එපා. මොකද මම මේ පෙන්නන විදියට ඔයාලත් කරන්න. වතුර ටික දැන් මම එකතු කළා. සීනි ටික වැහෙන ප්‍රමාණයට විතරයි. ඊට වඩා වතුර වැඩි කරන්න එපා. එහෙම වුණොත් වතුර වැඩි වෙනවා. මෙන්න මේ විදියට. ඒ වගේම කියන්න ඕනේ ලිපේ ගින්දර ගොඩක් අඩු කරන්නත් ඕනේ මේ වෙලේදී. ගොඩක් ඉක්මනින් රත් වෙන්න කියලා ගින්දර වැඩි කරලා හදන්න එපා. ලිපේ ගින්දර ගොඩාක් අඩු කරලා හැම වෙලේම මේ විදියට හැන්දකින් කූරු ගාමින් තමයි ඉන්න ඕනේ. එහෙම නැති වුණොත් මේක අඩිය අල්ලන්න බලනවා. ඒ නිසා මම මේ කරන විදියටම ඔයාලත් කරන්න. එතකොට ඔයාලටත් ඒ විදිය පාටටම ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මම මේක හැඳි ගාමින්ම තමයි ඉන්නේ. මේ තියෙන දැන් සීනි ටිකක් දිය වෙලා. සීනි සම්පූර්ණයෙන්ම දිය වෙනකන් ඉන්න ඕනේ. මේකට ටිකක් විතර වෙලාව යනවා. ඒත් ඒ විදිහට තමයි කරන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ටිකක් සීනි දැන් තවත් දිය වෙලා. ඒත් තාම සීනි කැට වගේ ඔයාලට හැන්දට දැනෙනවා තියනවා කියලා. ටික ටික මේක ටිකක් ඝන වේගෙන එනවා. දැන් ඔයාලට පේනව නේද චුට්ටක් නැවතුනහම වටේ බුබුලු වගේ එනවා. මේ විදියට ගොඩාක් බුබුලු වෙනකන් අපි තියන්න ඕනේ. දැන් ලාවට වටේ කැරමල් වේගෙන එන්නේ. ඉතින් මේ විදියට ටිකක් සම්පූර්ණ එක වැහෙන විදියටම බුබුලු වෙනකන් අපි මේක හැඳි ගාමින්ම ඉන්න ඕනේ. දැන් ටික ටික බුබුලු වැඩි වෙනවා. ඔයගලන්ට පේනවා ඇති. මේ විදියට හරි පදම එන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලා දැම්මොත් ඒකේ ලස්සන පාට එන්නේත් නැහැ. වගේම රසත් නැහැ. දැන් ඔයාලට පේනව නේද සම්පූර්ණයෙන් දැන් බුබුලු පිරීලා තියෙනවා. දැන් මෙන්න මේ වෙලාවේදී තමයි අපි ඇම්බරෙල්ලා ටික එකතු කරන්න ඕනේ. මම දැන් ඒ ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මේ විදියට ඒ ටික හොඳට සීනි මිශ්‍රණය ගෑවෙන විදියට හොඳට කවලම් කරගන්න. දැන් ඔයාලට පේනවා මෙතන ඇම්බරෙල්ලා ප්‍රමාණයට වඩා වතුර අඩුයි වගේ තමයි පේන්නේ. ඒ වුණාට මේක හරියට පදම හරි. ඒ හින්දා හරියට තැම්බිලා එනකොට ලස්සනට එනවා. එහෙම නැති වුණොත් මේක හරියට උකු ද්‍රාවණයක් වගේ එන්නේ නැහැ. දැන් මේ විදියට ඒ ටික ඔක්කොම හැන්දකින් පොඩක් පහළට තද කරලා අපි මේක වහගමු. මම දැන් ඒක පියනකින් වහුවා. දැන් අපි විනාඩි 7ක් විතර 5ක් 7ක් ඒ වගේ වෙලාවක් වෙනකන් අපි මේක තම්බ ගන්න ඕනේ. සාමාන්‍යයෙන් ටිකක්
ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම තැම්බෙනකන් නෙවෙයි බාගෙට තැම්බුනහම තමයි අපි මේකට කුළු බඩු ටික එකතු කරගන්නේ. ඉතින් අපි ටික වෙලාවකින් මේක ඇරලා බලමු. මේ විනාඩි 7කට විතර පස්සේ මම මේ ඇරියේ. දැන් ඔයාලට පේනවා මේක ඇතුලේ දුඹුරු පාටට ටිකක් පාට වෙනස් වෙලා තියෙනවා. දැන් කොළ පාට නෙමෙයි දුඹුරු පාට. ඒත් සම්පූර්ණයෙන්ම මේක තැම්බිලා නැහැ. දැන් තමයි අපි මේකට අවශ්‍ය වෙන කුළු බඩු ටික එකතු කරන්නේ. මේ තියෙන්නේ මම ඔයාලට පෙන්නන්න. එන්න මේ ප්‍රමාණයට තැම්බුනහම අපි කුළු බඩු ටික එකතු කරගමු. මේකට ඉස්සෙල්ලම මම මිරිස් කුඩු එකතු කරනවා. මිරිස් කිව්වහම මිරිස් බැදපු මිරිසුත් මේකට ඕනේ. මිරිස් කුඩු බැදපු නැති ඒවත් ඕනේ. ඉතින් ඒ දෙකම ඕනේ. දෙකෙන්ම තේ හැඳි දෙක මේකට මම එකතු කරගන්නවා. මම දැන් බැදපු මිරිස් කුඩු දැම්මා. මේ නිකන් මිරිස් කුඩු සාමාන්‍ය මිරිස් කුඩු හැඳි දෙකක් එකතු කරන්න තේ හැඳි වලින්. ඊට පස්සේ අපි මේකට අනිත් කුළු බඩු ඔක්කොම දැන් තමයි එකතු කරන්නේ. මම ඔයාලට ඉන්ග්‍රීඩියන්ට්ස් වල දාලා තියෙනවා කුරුඳු, කරාබු නැටි, කරඳමුඟු කියන ඒ වගේ කුඩු කරලා තේ හැඳි භාගයක් එකතු කරන්න ඕනේ. ඒක ඔයාලට මේ විදියට මම දැන් ඔයාලට පෙන්නන්නම්. ඒ විදියට සම්පූර්ණ ඔක්කොම එකතු කරලා එක හැන්දකට අරගෙන හැඳි භාගයක් එකතු කරන්න. ඊට පස්සේ අපි ලුණු කුඩු එකතු කරනවා. ඊළඟට මේ ටික අපි හොඳට කවලම් කරනවා. අපි මේකට එකතු කරේ වර්ග 4යි. ඉතින් මේ ටික එකතු කරලා හොඳට කවලම් කරන්න. ඔයාලා කැමති නම් ගම්මිරිස් කුඩු දාන්න පුළුවන්. ඒත් මිරිස් කුඩු ගොඩක් අපි දැම්ම හින්දා මේකට මම ගම්මිරිස් කුඩු එකතු කරේ නැහැ. ඔයාලා විනාගිරි දාලා කන්න කැමති කෙනෙක් නම් විනාගිරි එකතු කරන්නත් පුළුවන් මේ වෙලාවේදී. ඒත් මම විනාගිරි දාලා නෙමෙයි හැදුවේ. ඒ වුණත් මේක මම මේ කියන විදියට ඔයාලා හැදුවොත් කල් තියාගන්න පුළුවන්. සාමාන්‍ය විනාගිරි දැම්මම ගොඩක් අයට කන්න බෑ. සමහර අයට විනාගිරි කන්න බැරි කට්ටිය ඉන්නවනේ. ඒ හින්දා මම මේක ඕනම කෙනෙක්ට කන්න පුළුවන් විදියට තමයි හැදුවේ. පස්සේ දැන් ඔයාලට පේනවා මේක දැන් හොඳට රත් වෙලා තියෙන්නේ. බුබුලු දානවා. දැන් අපි මේක තැම්බෙන්න ඕනනේ. භාගයනේ අපි තැම්බුවේ. ඊටු ටිකක් තැම්බෙන්න අපි මේක වහලා තියන්න ඕනේ. අපි චුට්ටක් වෙලා මේක හොඳට කවලම් කරලා ඊට පස්සේ වහමු. විනාගිරි දාන කෙනෙක්ට නම් මේ කුළු බඩු එකතු කරන වෙලාවෙදිම තමයි විනාගිරිත් එකතු කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් ග්‍රෑම් 400කට කෝප කාලක් විතර එකතු කරත් ඇති. මේක එහෙම නැතුව හදන අයට තමයි මම කියලා දුන්නේ මේ විදියට කරන්න. දැන් ඔයාලට පේනවා මේක හොඳට වහන්නේ නැතුව මම ටිකක් වෙලා තියෙනවා. ඊට පස්සේ තමයි වහන්නේ. හොඳට මේක ටිකක් වෙලා ඇරලා තියෙනකොට මේක කැරමල් වෙනවා තව හොඳට. ඒ නිසා මම එහෙම කරනවා. හැබැයි මේක බාගෙට තැම්බිලා හින්දා අපි ටිකකින් මේක වහන්න ඕනේ. ටික වෙලාවක් මේ විදියට ඇරලා තියලා ඊට පස්සේ අපි වහගමු. මේකේ වතුරක් ටිකක් තියෙනවා නේද? සීනි ද්‍රාවණය ටිකක් වැඩිපුර තියෙන හින්දා අපි මේක ටිකක් ඇරලා තියෙන එක හොඳයි. එතකොට මේක හොඳට පාට කළු පාට වෙලා එන්නේ මෙන්න මෙහෙම කරාම තමයි. අනිත් එක
තමයි සාමාන්‍යයෙන් කළු පාටට හුරු වෙන්න හදන්න මේකට අපි විශේෂයෙන් එකතු කරලා බෙදපු මිරිස් කුඩු. ඒ දෙක තමයි ගොඩක්ම වැදගත්. ඒකෙන් තමයි ගොඩක් කළු පාට හැදෙන්නේ. දැන් අපි මේක වහලා තියමු. මොකද තැම්බෙන්නත් ඕනනේ. ඒ නිසා බාගෙට තම්බල ගත්ත හින්දා අපි හොඳට වහලා මේක හොඳට තැම්බෙන්න තියන්න ඕනේ. මම මේ කියන විදිහටම කරන්න. මොකද ඒකේ අන්තිමට මම ඒක කියලා දෙන්නම් කොහොමද මේක ඇසුරුම් කරන්න කියලා. ඒකත් ගොඩක් වැදගත්. කොච්චර හොඳට හැදුවත් අපි අසුරන විදිය තමයි අන්තිමට වැදගත් වෙන්නේ. ඉතින් අපි දැන් මේක ඇරලා මම ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ දැන් ටිකක් තව තැම්බිලා තියෙනවා. මේ විනාඩි 4කට විතර පස්සේ මම පෙන්නුවේ. තව ටිකක් මේක තැම්බෙන්න තියමු. මොකද අමුවෙන් තියන්න බෑනේ. අමුවෙන් තිබ්බහම ඒක හරියට රසවත් වෙන්නෙත් නෑ. කල් තියා ගන්නත් බෑ. හොඳට සීනි මිශ්‍රණය මේකට අල්ලන විදියට මේක හොඳට තැම්බෙන්න හරින්න ඕනේ. මේ තව විනාඩියකට පස්සේ මම ඔයාලට පෙන්නුවේ. දැක්කහම තේරෙනවා මේක තව ටිකක් තැම්බෙන්න ඕනේ කියලා. ඉතින් අපි වහලා තියමු. එහෙම ඔයාලට සැරින් සැරේ මේක ඇරලා බලන්න පුළුවන්. මොකද නැත්තම් අඩිය අල්ලන්නත් බලන්නේ. ඔයාලා දන්නේම නැතුව වහලා තිබ්බොත් ඒ හින්දා මේ විදිහට සැරින් සැරේට අරගෙන බලන්න. දැන් ඔයාලට පේනව නේද මේක දැන් තව විනාඩි 2-3කට පස්සේ මම මේ ඇරියේ. දැන් ඔයාලට පේනවා මේක ඇතුලේ සීනි ටික හොඳට පැණි වෙලා වගේ තියෙනවා. උකු වෙලා තියෙනවා. ඒ වුණාට මේක තව හිඳෙන්න ඕනේ. දැන් මේක තව ඝන වෙලා කියලා ඔයාලට පේනවා. ඉතින් කලින් තිබුණාට වඩා ඒ වගේම පාටත් වෙනස් වෙලා. මේ තියෙන මම ඔයාලට ලං කරලා පෙන්නුවේ. දැන් තව ටිකක් මේක ඝන වෙගෙන එනවා. ඔයාලට හැන්දටත් මේක දැනෙනවා. ඝන වේගෙන එන්නේ කියලා. ඒ හින්දා ගොඩක් වෙලාවට වහලා තියන්න එපා. මේ විදියට එනකොට සැරින් සැරේට බලන්න ඕනේ. හොඳට කවලම් කර කර ඉන්න. මේ විදියට කවලම් කර කර ඉන්න ඕනේ. මොකද නැත්තම් මේක ටිකක් අඩිය අල්ලන්න බලන්න. මම ඔයාලට ලං කරලා පෙන්නන්නම්. මම හිතනවා ඔයාලට හොඳට පේනවා ඇති කියලා. මෙන්න මේ විදිහට මේ ප්‍රමාණයට දැන් අර කුවෙනවා. එහෙම සැරින් සැරේට ඔයාලා හොඳට කවලම් කරන ගමන් මේක හදාගන්න. දැන් ඔයාලට ගොඩක් ළඟට මම පෙන්නන්නම්. මේ තියෙන්නේ තවත් දැන් මේක ඝන වේගෙන එනවා. ඉතින් ගින්දර අනිවාර්යයෙන්ම අඩු කරලා තියන්න. මේක ගොඩක් අඩු ගින්දරේ තමයි හදන්න ඕනේ. ඔයාලට දරලිපක් තියෙනවා නම් එහෙම හදන්නත් පුළුවන්. ගොඩක් ගින්දර අඩු කරලා හදනකොට තමයි මේක හරියට හැදෙන්නේ. දැන් මේක තවත් ඝන වෙලා තියෙන්නේ. හැන්දට තේරෙනවා ඒක. තියෙන්නේ ගොඩක් ඔයාලට දැන් ළඟින් පේන හින්දා මම හිතනවා ඔයාලට තේරුම් ගන්න පුළුවන් කියලා. ගොඩක් සීනි ටික දැන් පැණි වෙලා තියෙන්නේ. මම මේ හැන්දෙන් පෙන්නන්නම්. මේ සීනි ටික දැන් පැණි වෙලා දැන් ඔයාලට වැටෙන විදිහ මම පෙන්නුවේ. අපි මේක තවත් වෙලා තියන්න ඕනේ. සාමාන්‍යයෙන් ඔයාලට තේරෙනවා රටේ ඉඳි වල පාට එනකන් අපි මේක තියාගන්න ඕනේ. රටේ ඉඳි කියන්නේ ටිකක් කළු පාටට හුරු රටේ ඉඳි පැණි ගොඩක් තියෙන අන්න ඒ පාට වෙනකන් අපි මේක තියාගන්න ඕනේ. එතකන් අර මේක අපි හැඳි ගාමින්ම ඉන්න ඕනේ. මේ තියෙන්නේ ගොඩක් හිඳුනයින් පස්සේ මේක දැන් වතුර පොඩ්ඩක්වත් නැහැ. කුගතියක් තමයි තියෙනවා. ඔයාලට පේනවනේ හැන්දෙන් මම අරගෙන දැම්මහම මේක
කැඩි කැඩි වැටෙන්නේ. කෑලිවල විතරයි වටේට පැණි මිශ්‍රණය තියෙන්නේ. මෙන්න මේ ගානට මේ පදම එනකම් ඔයාලා හදන්න ඕනේ. මම හිතනවා ඔයාලට හොඳට තේරෙන්නේ නැති කියලා. ඊට පස්සේ ටිකක් වෙලා වහලා තියලා නිවුණෙන් පස්සේ තමයි මම මේ ඔයාලට පෙන්නන්නේ. එතකොට මෙන්න මේ විදියට අන්තිමට තියෙනවා. ඉතින් මේ විදියට කළු පාටට ඇඹරෙල්ලා චට්නි එකක් ඔයාලටත් ගෙදරදිම හදා ගන්න පුළුවන්. ඒ වගේම මම දැන් මේක බෝතල් වලට ඇසුරන විදිය තමයි කියලා දෙන්නේ. මේ විදියට උණු වතුර එකක් රත් කරලා ඒකට අපි බෝතල් ටික දාලා මූඩි ඔක්කොම ටික දාලා හොඳට රත් වෙන්න තියලා නටවලා ඊට පස්සේ අපි මේ විදියට ඒව ටික අයින් කරගන්න ඕනේ. මේ තියෙන්නේ මේ විදියට එහෙම අයින් කරලා අපි ඒකේ වතුර පොඩ්ඩක්වත් නැති වෙනකන් වේලෙන්න ඇරලා ඒකට අපි දාගන්න ඕනේ. ඉතින් මේ විදියට තමයි අපි ඒක හදන්න ඕනේ. ඇසුරුම් කිරීම ගොඩක් වැදගත්. කොච්චර හොඳට රසට හැදුවත් ඒක අපිට ගොඩක් කල් තියාගන්න බැරි නම් ඒකෙන් වැඩක් වෙන්නේ නැහැ නේ. ඉතින් මේ විදියට ඔයගොල්ලෝ හරියටම වතුර ජල වාෂ්ප පොඩ්ඩක්වත් නැති වෙනකන් නිවෙන්න ඇරලා ඊට පස්සේ ඒක බෝතල් වලට ඇසුරන්න. එතකොට ඒ වගේම දානකොටත් හොඳට චට්නි එක නිවිලා තියෙන්නත් ඕනේ. සම්පූර්ණයෙන්ම නිවිලා තියෙන්න ඕනේ. ඒ වගේම බෝතලෙට දානකොට හැන්දෙන් පොඩක් තද කර කර දාන්න හිඩස් තියෙන්නේ නැති විදියට. ඒ විදියට අන්තිමට කඩදාසියක් රවුමක් කපලා තියලා මුඩිය වහන්න. ඒ විදියට ඔයාලා හැදුවොතින් ඔයාලට ගොඩක් කාලයක් ඒක තියාගෙන කන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලා මේ විදියට ඔයාලත් ගෙදරදී හදලා බලයි කියලා. ඒ වගේම මම හිතනවා ඔයගොල්ලෝ අපේ Facebook page එකත් ඒ වගේම ඔයාලා අපේ Facebook page එකට tasty pan page එක like කරලා නැත්නම් ඒකට like එකක් දාන්න. ඒ වගේම අපේ YouTube channel එක tasty pan YouTube channel එක subscribe කරලා නැත්නම් අහලා තියෙන subscribe button එක click කරලා අපිව subscribe කරන්න. එතකොට අපේ ඉක්මනින් අපේ YouTube videos දැක ගන්න කැමති නම් ඔයාලා bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් මම හිතනවා ඔයාලා අපේ videos වලට කැමති ඇති කියලා. ගොඩක් අය කමෙන්ට්ස් දාලා තිබුණා. ඒ වගේම ගොඩක් අය කිව්වා. ඒ ගැන ගොඩක් සතුටුයි. ඒ හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ වගේම මම හිතනවා ඔයාලා මේක ගෙදරදී හදලා බලයි කියලා. අනිවාර්යෙන්ම හදලා බලලා අපිට කියන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉස්සරහට දැනගන්න ඔයාලා කැමති නම් මේ විදිහට අපිත් එක්ක දිගටම රැඳී ඉන්න. ඉතින් මම හිතනවා ඔයාලා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. තවත් දවසකදී මේ වගේ රසවත් කෑම එකක් හදන විදිය ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. අදට සමුගන්න. ඔයාලට සුබ දවසක්.